සෞඛ්‍යමිතුමාගේ කතාවෙන් පැහැදිලි වුණේ කුමක්ද? රට ජීවත් කරන්න තියෙන අමාරුවයි. රටක් විදිහට රට ගොඩ ගන්න තියෙන අමාරුවයි. ලෝකේ දියුණු වෙච්ච රටවල් දිහා බලලා ඒ රටවල් වගේ අපේ රට හදාගන්න ඇයි බැරි කියන කාරණේට උත්තරයක් තමයි සෞඛ්‍යමිතුමාගේ කතාවේදී. මොකද්ද? මුළු ආර්ථික දේහෙම කුණු වෙච්ච, මුළු දේශපාලන දේහෙම කරා වැටිච්ච, අපිරිසිදු වෙච්ච, පිළිකුල් සාගත වෙච්ච මේ රටේ දූෂණය, වංචාව, හොරකම සහ නාස්තිය නිසා රටක් ගොඩ ගන්න බැහැයි කියන කතාව තමයි තුමාගේ කතාවෙන්. ඒ වගේ ආණ්ඩුවක් වෙනස් කළා, අපි ආණ්ඩුවක් හැදුවේ ඒ දූෂණය නැති කරන්න. නමුත් ඒ දේ කරන්න බැරි වෙච්ච එක තනමුදාන්සෙලා අපි දන්නවා. ඒක නිසා අපිට රටේ මිනිස්සු උණුතොරු කියනවා, මොණුතොරු කියලා කියනවා. තව මාස 5කින් මේ රටේ අලුත් ආණ්ඩුවක් හදන්න රටේ ජනතාවට අවස්ථාව ලැබෙනවා. ඒක නිසා ජනතාව විසින් උණුතොරු මොණුතොරු නොකියන පිරිසිදු සැබෑ මානවවාදී රටට ආදරය කරන දූෂණයෙන් වංචාවෙන් තොර සැබෑ අවංක දේශපාලකයන්ගේ ආණ්ඩුවක් හදාගන්න රටේ ජනතාවට ඡන්ද බලය හම්බ වෙනවා. ඒ නිසා ඒ අවස්ථාව ජනතාවගේ පැත්තෙන් තිබෙන්නේ. තියෙන හොඳම CT මැෂින් දෙක ගැන කිව්වා සෞඛ්‍ය අමාත්‍යතුමා. ඒ හොඳම දෙකෙන් එකක් නුවරඑළියට එනකොට ඒ හොඳම CT මැෂින් දෙකෙන් එකකින් සේවය ලබන්නේ අහිංසක දුප්පත් වතුකම්කරුවෝ. අපි ඒ විදිහට කරන්නේ ප්‍රධාන වශයෙන්ම ප්‍රශ්නේ තියෙන්නේ කොතනද කියලා ප්‍රශ්නේ හඳුනාගෙන තිබෙන නිසායි. ඒක නිසා මේ රටේ වාග්ය සහ අභාග්ය, වාසනාව සහ අවාසනාව ගැන කතා කරන විට ප්‍රශ්නේ හඳුනාගත්ත පිරිසක් වගේම ප්‍රශ්නේ හඳුනාගත්තේ නැති පිරිසක් මේ රටේ ඉන්නවා. රටට අවංක සැබෑ දේශපාලකයන් පිරිසක් ඉන්නවනම් රටේ ප්‍රශ්නේ හඳුනාගත යුතු වෙනවා.